මම පොඩි කම්ප්ලෙක්ස් ස්ට්‍රක්චර් එකක් හදාගත්තා. හිතන්න මගේ මේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙනවා පැකේජස් කිහිපයක් කියලා. ඉතින් මම මුලින්ම බෑක් එන්ඩ් සහ ෆ්‍රන්ට් එන්ඩ් කියලා මොඩියුල්ස් දෙකක් හදාගත්තා. පැකේජස් දෙකක්. ඉතින් බෑක් එන්ඩ් එක ඇතුලේ තියෙනවා කෝ එක කියලා එකකුයි මොඩියුල්ස් කියලා එකකුයි. ඉතින් කෝ එක ඇතුලේ තියෙනවා කෝ එක තව ෆයිල් එකක්. ඒකෙන් නිකන් සිස්ටම් එකේ ප්ලැට්ෆෝම් එක රිටර්න් කරනවා. පර්සන් කියන එකෙන් වෙන්නේ ඇත්තටම අර අපි කලින් කතා කරපු පර්සන් ක්ලාස් එකම තමයි. ඒකේ name කියලා ඇට්‍රිබියුට් එකක් තියෙනවා. get name set name තියෙනවා. ඊට පස්සේ ෆ්‍රන්ට් එන්ඩ් එකේ වැලිඩේටර්ස් තියෙනවා. ඉතින් එක වැලිඩේටර් එකක් තියෙනවා. මට මේක ඒජ් එක දුන්නාට පස්සේ මේක වැලිඩ් ද නැද්ද කියලා හොයාගන්න. මේකේ විශේෂ අලුතෙන් පාවිච්චි කරන ෆන්ක්ෂන් එකක් තමයි මේ is instance කියන්නේ. මේ ෆන්ක්ෂන් එක Python වල inbuilt එකක්. ඒකට මට variable එක නමක් දීලා ඕන කරන data type එක දාන්න පුළුවන්. ඒතර මෙන්න මේ is instance function එකෙන් මේ අදාළ variable එක මෙන්න මේ අදාළ data type එක කියලා check කරලා බලනවා. ඉතින් ඒක true නම් මට මෙන්න මේ විවිධ දේවල් කරගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් ලා තියෙන්නේ මේක මම string නම් මේක int එකට convert කරන්න try කරනවා. try catch එකක් ඇතුලේ එහෙනම් try except එකක් ඇතුලේ fail නොතින් ඒක false කියලා return කරනවා. ඒ වගේම මේක int එකක් හරි float එකක් කරනම් int එකට convert කරන්න try කරනවා. එතකොට පොඩි check එකක් තියෙනවා බිඳුරට අඩු නම් ඒ වගේම 120ට වැඩි නම් මේක false කියලා return කරනවා. එහෙම එකක්වත් fail වුනේ නැත්නම් මේක නිවැරදි age එකක් විදිහට return කරන්නයි තියෙන්නේ. ඉතින් මගේ දැන් idea එක තමයි මෙන්න මේක call කරගන්න එක. ඉතින් ඔයාලට මෙතන විශේෂයෙන්ම දැනගන්න ඕන දේ තමයි මේ හැම folder එකක් ඇතුළෙම __init__.py කියලා එකක් තියෙනවා. ඉතින් මේක තමයි init ෆයිල් එක මේ අදාළ පැකේජ් එකේ. මේක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. මේක නැතුව run වෙන අවස්ථාවක් තියෙනවා. හැබැයි සාමාන්‍යයෙන් පැකේජ් එකක් define කරනකොට මේ folder එකක් ඇතුලේ අපි මෙන්න මේ ෆයිල් එක දාන්න ඕනේ. එතකොට තමයි Python interpreter එක දන්නේ මෙන්න මේ folder එක මම පැකේජ් එකක් එහෙම නැත්නම් module එකක් විදියට treat කරන්න ඕනේ කියලා. ඒ වගේමයි මේ module එක initialize වෙනකොට මට ඕන කරන දේවල් මේකේ run කරගන්න හැකියාවක් තියෙනවා. අපි ඒක ඉස්සරහට හිමීට බලමු. දැනට මතක තියාගන්න. ඔය Python වල පැකේජ් එකක් define කරනකොට අනිවාර්යෙන් මෙන්න මේ init ෆයිල් එක දාන්න අමතක කරන්න එපා. ඉතින් මම මේ valid function එක call කරන්න try කරලා බලමු. මට පුළුවන් මුලින් මේක import කරගන්න. මම ගාව age එකක් තියෙනවා. මම එහෙනම් කියනවා from මේක back end front end කියන දින් from front end dot validators is valid age කියන එක import කරගන්න. දැන් මම මේක print කරනවා කෙලින්ම is valid age කියන එකට මම මේ age කියන variable එක pass කරගන්නවා. දැන් මම මේක run කරොත් ඔයාලට පේනවා මේක true. කියන්නේ මේක valid age එක කියලා print කරනවා. මම මේක ඍණ 30යි කියලා pass කරොත් ඔයාලට පේනවා මේක false කියලා. ඒ වගේම මම මේකට string එකක් මට pass කරන්න පුළුවන්. අපි හිතමු hello කියලා. එතකොට මේක false කියලා print කරනවා. හැබැයි මම string එකක් pass කරොත් මේක 52යි වගේ එකක් කියලා මේක true කියලා print කරනවා. මේ validate එක මම ලියලා තියෙන විදිහ අනුව මේ code එක ඔයාලට පස් වෙලාවක ඔයාම ලියා ගන්නත් පුළුවන්. දැනට මේක මම තියාගන්න මේකෙන් සරල validation එකක් තමයි වෙන්නේ. ඒ වගේමයි මට හිතන්නකෝ මේක is valid නම් මට person object එකක් හදා ගන්න ඕනේ කියලා. එහෙනම් මම කියනවා අපි හිතමු මම හදනවා අලුත් person කෙනෙක්. මම p කියලා හදනවා person කෙනෙක්. එහෙනම් person කෙනෙක් හදනවා. මේකට නමක් මම දානවා අපි හිතමු මගේ නම දානවා ප්‍රනීත් කියලා. ඉතින් මේ person කෙනෙක් මම මුලින්ම object එක හදන කලින් මේක import කරගන්න ඕනේ. කොහෙද තියෙන්නේ? මෙන්න මේ models ඇතුලේ. එහෙනම් මම ඒකත් මෙතනින් import කරගන්නවා. මම කියනවා from backend dot models import කරන්න person කෙනෙක් කෙනා. ඉතින් මෙතන තියෙන ප්‍රශ්නේ තමයි මෙන්න මේ person කියන්නේ ෆයිල් එකක්. ඒතකොට මට මේක person කියන ෆයිල් එක ඇතුලෙන් call කරන්න ඕනේ person කියන object එකට. ඒතකොට මට මෙන්න මෙහෙම call කරන්න බෑ. මට call කරන්න වෙන්නේ මෙන්න මෙහෙම person කියලා. එහෙම නැත්නම් මම මෙතන ලියන්න ඕනේ .person මේක import කරන්න මෙතන person කියලා. ඒතකොට මේකත් වැඩ කරනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒතකොට මට මෙන්න මෙහෙම call කරන්න පුළුවන්. ඉතින් මෙතන පොඩි duplication එකක් තියෙනවා. ඒ තමයි මේ model එක .person කියලා මට ආපහු call කරන්න ඕනේ. ගොඩක් වෙලාවට අපේ එක ෆයිල් එකක එක class එකයි අපි ලියන්නේ. ඒ වගේ වෙලාවට මෙන්න මෙහෙම models.person කියලා ආපහු මේ person කියන එක duplicate කරන එක එච්චරම හොඳ වැඩක් නෙමෙයි. ඒ වෙලාවට මට කරන්න පුළුවන් මෙන්න මේ models වල මේ init file එක තියෙනවනේ. මේකෙදි මට import කරන්න පුළුවන් අන්න අර අදාළ class එක මෙන්න මේ models වල කොටසක් විදිහට. එහෙනම් මට මෙතනදි කියන්න පුළුවන් from dot file එකේ නම කියනවා. මොකද දැන් ඉන්න තැන ඉඳන්නේ මේ අදාළ init file එකේ ඉන්න තැන ඉඳන්නේ මම මේ import කරන්නේ from dot person import කරන්න අර class එකේ නම මෙන්න මේ person කියන class එක import කරන්න. එහෙනම් මම මෙතන ඉඳන් call කරද්දි මේ models ඇතුලේ automatically මෙන්න මේ person කියන එක්කෙනා ඉන්නවා. එහෙනම් මට මෙන්න මේක අවශ්‍ය නැහැ. ඒ කියන්නේ අපි මේක run වෙන හැටි හිතුවොතින් මම කියලා තියෙන්නේ මොකද්ද? from backend dot models. එතකොට මෙයා backend කියන එකේ models ඇතුලට යනවා. ඒක ඇතුලේ මම init code එකක් ලියලා තිනවා. මොකද්ද code එක? මෙන්න මේ models ඇතුලට import කරන්න .person. ඒ කියන්නේ .person කියන ෆයිල් එකෙන් කියන්නේ person.py කියන එකෙන් මේ dot එක දාලා තියෙන්නේ මේ init කියන තැන එක ඉඳන් කියන එක. ඒ relative path එක තමයි මේ ලියලා තියෙන්නේ. එන්නේ person කියන ෆයිල් එකෙන් person කියන class එක import කරන්න කියලා තියෙනවා. එතකොට මට මේ backend.models කියන තැනට automatically මේ person කියන එක import වෙලා තියෙන්නේ. එහෙනම් මට ආපහු .person simple person කියලා ලියන්න ඕනේ නැහැ. මෙතන
person කියන class එක directly import කරන්න පුළුවන්. අපි ඕනනම් මෙතන print කරගමු person කියන්නේ මොකක්ද කියලා. py print කරනවා. දැන් මම මේක run කරොත් ඔයාලට පේනවා මෙන්න මේ මුළු object එකම print වෙනවා path එකත් එක්ක backend.models.person.person කියන මුළු සම්පූර්ණ path එකම print වෙනවා මේ object එක print කරද්දි. එහෙනම් ඒ කියන්නේ අපේ මේ වැඩේ සාර්ථකයි. ඊළඟට මට මේ age එක set කරන්න ඕනේ. එහෙනම් මම මොකද කරන්නේ? මෙන්න මේ person ට දානවා set name වගේම set age කියලා ගමු. දැන් මට ඕනේ මෙන්න මෙයාගේ හදලා ඉවරනාට පස්සේ මේක valid නම් මෙන්න මේ age කියන එක valid age එකක් නම් මෙන්න මේ person ට set කරන්න එයාගේ age එක. එහෙනම් මම මෙතන බලනවා if is valid age age කියන එක ඊට පස්සේ මොකද කරන්නේ මේක එහෙමනම් මේක true නම් p.set age කියන එක මම කියනවා age කියන එක set කරන්න පුළුවන්. මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මෙතන දැන් මේ age එකට string එකක් නේ set වෙන්නේ. ඉතින් ඒක නිසා තව function එකක් සමහර ලියන්න වෙයි. එහෙම නැත්නම් මේ function එකම edit කරගන්න වෙයි. මේකෙන් true false නැතුව කෙලින්ම මේ age එකම return වෙන්න. ඉතින් ඒක මම මෙතනදී දැන් කරන්න යන්නේ නැහැ. මගේ අදහස තමයි මෙන්න මේ code එක ඔයාලා ලියන්න පුළුවන්. මේ main function එකේ ඇත්තටම කිසිම දෙයක් නැහැ. තියෙන්නේ ඕන කරන functions සහ classes call කරන එක විතරයි. ඒව මගේ වෙනම packages වල තමයි දාලා තියෙන්නේ. ඉතින් මම තියාගෙන ප්‍රධානම කාරණාව තමයි ඔයා package එකක් define කරද්දී folder එක ඇතුළට මෙන්න මේ __init__.py එහෙම නැත්නම් අපි මේකට කියනවා init file එක කියලා. init file එක දාන්න ඕනේ. එහෙම දැම්මට පස්සේ Python interpreter එක දන්නවා මෙන්න මේක module එකක්. එහෙනම් ඒක දිගටම scan කරන් යනවා module එකක් විදියට. ඒ වගේම ඒක Python path එකකට add කරගන්නවා දැන් ඉන්න තැන ඉඳන්. ඒ වගේම මෙන්න මෙතනදී කරා වගේ වාට මෙන්න මේ init file එක ඇතුලේ මොන හරි දෙයක් call කරගන්නත් පුළුවන්. ඒ සරල උදාහරණයක් නම් මේක import කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මෙතන වාට මේක print වෙන මොන හරි දාන්නත් පුළුවන්. එහෙනම් මම කියනවා එම imported the person කියලා කියමුකෝ. එතකොට ඔයාලට පේනවා මෙන්න මේක run කරද්දී මෙන්න මේක print වෙනවා. එහෙනම් ඔයාලට පුළුවන් මේ module එකක් load කරන වෙලාවෙදී මොන හරි code එකක් execute කරගන්න ඕන නම් සමහරලාට මොන හරි internet එකෙන් තියෙන දේවල් download කරගන්න වෙන්න පුළුවන්. තව මොන හරි module එකට ඕන කරන resources initialize කරගන්න වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් මෙන්න මේ init file එකේ ලියන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම මේ කරේ සරලම පැහැදිලි කිරීමක්. මේක මිටරා ගොඩාක් දේවල් තියෙනවා පැකේජස් එක ඉගෙන ගන්න. අපි ඔය මෙතනදී කතා කරන්න යන්නේ නැහැ. නමුත් මම ඔයාලට links ටිකක් දාන්නම් වැඩිදුර විස්තර කියව ගන්න. ඉතින් මම හිතනවා ඒ ටික ඔයා කියවලි ඉවරලා වැඩිදුර දැනුම ලබා ගනිවි කියලා. එහෙනම් මේ පාඩමෙන් මෙච්චරයි. අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු.